4 යාළුවනේ අපි දැන් ක්ලාස් ඉවර වෙලා පේපර් ක්ලාස් ඉවර වෙලා පේපර් ක්ලාස් ඉවර වෙලා දැන් අපි බස් ස්ටෑන්ඩ් එකට ඇවිල්ලා ඉන්නේ. මේ අද ගිය පාර වගේ මේ එක නෑ, යන්න කානිවලුකුත් නෑ, ලයිටුත් නෑ, බල්ලෙක්වත් නෑ. ගන්න අර බිංචුන් අක්ක කෙනෙක්වත් නෑ. පොඩි කතාවක් දාගන්න. අන්න එක බල්ලෙක් ඉන්නු බල්ලෙක්. යාළුවනේ අපි අලුත් එකක් හොයාගත්තා යාළුවනේ. ආ මට එන්න යාළුවනේ හිල. අර බස් එකට ගියා නෑ නේ. උඹ ඒක නේ උඹ ඒක නදමන්නේ ඉතින්. ඔය මොකද්ද කියන්නේ අද දවසේ මේ මට නම් කෙලවුණ ඇත්තටම කිව්වොත්. මං නම් සුපිරියටම කෙවිලිලා ඉන්නේ. සීතලා ඉන්නේ. ඔව් අප්පා. ඉම්බිරිස්සාවක් හැදිලා. හෙට මිඩ් ටර්ම්. මිඩ් ටර්ම් එක හෙට අනික අම්මට සිරෙන බඩගිනක් එන්නේ. අපේ අක්කා මොනව වෙලා තියෙන්නේ? ඔය.